ගයිස් කොහමද? හොඳින් ඉන්නවද කියලා හිතනවා සෙට් එකම. ඔන්න අදත් වීඩියෝ එකක් අරන් යන්නේ. අද අරන් යන්නේ විතර මැෂින් එක කරන්ට් එකෙන් රක්කන විතර මැෂින් එක ගැන පොඩි විස්තරයක් කියන්න යන්නේ. බලලා හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. විතර මැෂින් ඕන නම් අනිවාර්යෙන් මට කෝල් එකක් ගහන්න. හරි එහෙනම් අපි ගිහලා බලමු. යා. මෙන්න මචං මැෂින් එක. මෙන්න මෙතන මීටරේ තියෙනවා. එතන කරන්ට් එකට ගහන්න තියෙන්නේ. අපිට වෝල්ට් 40 බල්බ් එකක් දාගන්න ඕනේ. වෝල්ට් 40 බල්බ් එකක් දාගන්න ඕනේ. මේකේ බිත්තර 50ක් තියන්න පුළුවන්. බිත්තර 50ක් තියන්න පුළුවන්. මෙතන වීදුරුවක් ගහලා තියෙනවා අපිට බලන්න ඕන ලාවක. මේකේ මචං බිත්තර තියාගන්න ඕනේ මේ රෙදි කෑල්ලක් දාලා ඇතුළට රෙදි කෑල්ලක් දාලා මේ යෝගට් කෝප්ප 3ක් වතුර පුරවලා තියන්න ඕනේ. තියලා මේ බිත්තර හරවන්න ඕනේ. මේ දවසට 3 පාරක් බිත්තර හරවන්න ඕනේ. බිත්තර මාක් කරගෙන 1 2 කියලා මේ උදේට 1 පාරක් හරවනවා අනිත් පැත්ත ඊට පස්සේ දවල්ට ආය හරවනවා ආය රැයට හරවනවා. එහෙම හරවන්න තියෙන්නේ. මෙන්න මැෂින් එක. මෙතනට බල්බ් එකක් දාගන්න තියෙන්නේ. මේ තියෙන්නේ. එතනට බල්බ් එකක් දාගත්තා නම් හරි. මේක වෙනවා 5900ක්. මේ කවුරු හරි පටන් ගන්න ඉන්නවා නම් කුකුල්ලු මෙන්න මැෂින් එකක් තියෙනවා. මේකේ බිත්තර එක එකවර 50ක් මේවා කරන්න පුළුවන්. අවුලක් නැහැ මැෂින් එක හොඳයි. ඕන කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp නම්බරයට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. ගයිස් අන්න ඒක තමයි මැෂින් එක. බිත්තර 50ක් රකින්න පුළුවන් මේ මං කියපු මැෂින් එකේ. තව තියෙනවා බිත්තර 30ක් රකින්න පුළුවන් එකක්. ඒක වෙන්නේ 4900යි. මේක බිත්තර 50 5900යි. කොහොම තියෙනවා මැෂින්. හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් මට කෝල් එකක් දෙන්න. වැඩි විස්තර අහගන්න WhatsApp නම්බරේ දාලා තියෙන්නේ. බලලා කෝල් එකක් දෙන්න. කුකුල්ලු හදන කෙනෙක්ට ඇත්තටම වටිනවා. බිත්තර ටිකක් ගනනලා මේ රක්ක ගන්න තමයි තියෙන මැෂින් එකට දාලා. හරි. ගයිස් එහෙනම් අදට ගිහිල්ලා එන්න. channel එක subscribe කරලා like කරලා තියාගන්න. එහෙනම් ජය වේවා.